හලෝ ලස්සන යාළුවනේ කොහොමද? හදවත ගෙතු ගෙත්තම් වගේ පුංචි තරු වෑන. ඒ මගේ ලෝකෙ වට කරගෙන මට ගෙන හීන. ඒ දෙන්නෙක් එක්ක බෙදාගෙන කන්න වුණා මගේ නෝනා. ඒ ගිල මුසිල එකතු වෙලා වැව්වා වගේ වීණා. ඒ ලිප්පු ගැන හොයලා බලලා ලෙඩ කිව්වට දොස්තර මම උඹට ආද වෙයි කිව්වේ හොයලා නෙමෙයි විස්තර. මේ ගෙවල් වලට ගියමු කිව්වම ඒවා දැම්මා වව්වට උඹේ එක්බසකවත් කිව්වද බොල මං පුන පුන ඇව්වට. පැනලා යමු කිව්වා මම දොනා වගේ ඇව්වා. පැනලා ගිහපු මුල් දවසේ මම එළි වෙනකම් බිව්වා. උඹ රහට කෑම යුවා වල අත උඩින්ම කිව්වානේ මං අටක් කාලා කටවල් දෙකක් උඹට අනලා කැව්වා. උඹ සරුවක් කරලා මාව පොළවට එවලා අතර මැද්ද කවි කියලා ඒ ලොකු වරදක් කරලා ජීවිත කාලේ පෙර පුරා ළඟට ගත්තේ උඹ ඉවලා උඹ ගියා කවුරුත් නොකිය ම කෙල්ලේ මගේ ආදරේ මග හැරලා. මොන කොමට ආස මම දැන් ඉන්නේ හීතලේ. මගේ කන්න රැකේ බයිට් එක සුරුට්ටුවයි බෝතලේ. මේ කලබරව හිටපු මම රැවටුණා උඹේ රැකිට හිස් කෝප වටේ තියා මං දැන් කෙල්ලේ ගෙදර යන්නේ රුයිට. විශ්වාස කරනවා නම් විශ්වාස කරපළ නැත්නම් මට වැඩකුත් නෑ. ගෙඩි දැක්ක දැකපු ගමන් වැදුන බොක්කේ. කිපිලි පෙලකට මුල ඉඳන්ම සෙමෑරියන් හැක්කේ. අන්දමන්ද වුණා එකි බස් ලොකු බෝලේ මගේ උකසීම පටන් ගත්තේ කරේ තිබ්බ මාලේ. කල් ගියා ටික ටික ඉර ගෙවුණා එක දෙක සුදු මූණ පුරතලය හැමදේම දැක දැක මචං උඹට කොහොම මං කියලා ඉවර කරන්නද පල්ලෙලා ඇටි ගහිලා මචං චෝර වෙනවා මගේ දුක කොටි පාටි බෑනා මගේ නැක සුදු බෑනා දුක ඉඳන් ඔට දාන බව මට හොඳින් පේනා. කල් කන්නේ මහ සෝනා අර කියා මගේ නෝනා එම කැස්ස වගේ දෙක පොඩ්ඩක් අඩු කරපන් ජානා. ඒ ඔයා මගේ කන කියලා ඔළුව ඉවර හින්දු කියලා හිටපු එකෙක් ගියා පොඩි පුර පිටෙන් සුවක් කියලා අතේ අම බත අනලා කට කට මට කවලා අහනකො පුතේ අර උඹේ සුදු නෝනා කියලා දුකයි මචං ගොඩක් වහ බොන්න හිතුණා අනන්තවත් රත්තු අන ප්‍රශ්න වලට කොහොමද දෙන්න උත්තර ලැජ්ජාවේ සන්තෝසයි ඉතාමත්ම තනි කඩේ උඹ වගේම මාත් බලනවා මංගල හින්දි පාත්තර. කමලෝබයි ආදරේ.